හායි යාළුවනේ, ඉතින් ඔයාලට මේ ෂෝට් වගයක් අරන් ආවා අද. ඒ ෂෝට් පැක් එකක් ඔයාලට අරන් ආවේ. ඕකේ තියෙන්නේ ටේප් එකේ 4 ඉඳන්. ඒ ගමන් ටේප් එක පෙන්නුවේ බලන්න ඔයාලට. ඉනර් ඕකේ අඳින්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි බලමු කොච්චරක්ද කියලා. සාමාන්‍ය ඉනර් තියෙනවා ඇද්දහම 25ක් වෙන්න වගේ තියෙනවා. එතකොට ඔයාලා ඒකෙන් අඩු කරගන්න. ඕකේ 4 ඉඳන්නේ තියෙන්නේ. එතකොට 23ක් වගේ තමයි ඉනර් වෙන්නේ. උස තිබ්බා 22ක්. අපි බලමු උසත් කොච්චර තියෙනවද කියලා. ඔය ඉනේ සයිස් එක. මට මතක විදිහට 22ක් ඔව්. බලමු. උස තියෙනවා 22ක්. ඒ 22කින් දෙකකට 20ක් තියෙනවා උස. සාමාන්‍ය මං අඳින සයිස් එක තමා ඔය. අඳින්න පුළුවන් කිසිම හිරක් එහෙම නැහැ. ඔයාලට ඉතින් පාට තෝරන්න බෑ ළමයි. කෑලි පහක් ගන්න ඕනේ. කෑලි පහක් වෙන්නේ ඔයාලට 2000යි ඩෙලිවරි ෆ්‍රී. කෑලි පහ 2000යි ඩෙලිවරි ෆ්‍රී. ඉතින් WhatsApp message එකක් දාන්න ඔයාලා මං දැන් පාට පෙන්නන්නම්. 076 75 46 097 නම්බර් එකට WhatsApp message එකක් දාන්න කෑලි පහේ පැක් එක ඕනේ කියලා. කෑලි පහම වෙන්නේ 2000යි ඩෙලිවරි ෆ්‍රී. බලලා WhatsApp message එකක් දාන්න ඕන අය ඉන්නව නම්. හරිම මේ ඇඟට පහසු රෙද්දක් තියෙන්නේ. කෑලි පහේ පැක් එක ගන්න ඕන කට්ටිය WhatsApp message එකක් දාන්න. මං ආයෙත් කියනවා ඔයාලට පාට තෝරන්න බෑ ළමයි. එන්නේ පහේ පැක් එක. ඒ පහේ පැක් එක ගන්න ඕන ළම ඕන කට්ටිය ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න අපිට. උස 22ක් නෙවෙයි සෝරි 20යි. අඳින්න පුළුවන් ඉනර් 23 වෙනකන්. හොඳට ඇදෙනවා 23ට එහා අඳින්න පුළුවන්. මොකද.